WhatsApp මල්ටි ඩිවයිස් පීච් එක ඇවිල්ලාද? අනේ දැන් පාන්දර 3:00මාරයි. දැන් නම් ඕක ගැන වීඩියෝ එකක් කරන්න බෑ. හෙට උදේට කරන්න. good night. ඔන්න ඉතින් ගොඩක් කට්ටිය මග බලාගෙන හිටපු දෙයක් ගැන කියන්න යන්නේ. ඒක තමයි WhatsApp මල්ටි ඩිවයිස් කියන එක. ඉතින් මීට කලින් ගොඩක්ම මේ ප්‍රශ්න බලා තිබ්බේ පෙම්වතුන් අතර. මොකද කිව්වොත් කෙල්ලයි කොල්ලයි මුලින්ම හම්බුනාම කරන්නේ කෙල්ලගේ ෆෝන් එක අරගෙන WhatsApp චෙක් කරනවා. එහෙම නැත්නම් කෙල්ල කරන්නේ කොල්ලගේ WhatsApp එක අරගෙන චෙක් කරනවා. එහෙම නැත්නම් ඉන්න අතර ස්ක්‍රීන්ෂොට් එකක් කියනවා. එහෙම නැත්නම් WhatsApp වෙබ් හරහා හරි අනිත් කෙනාගේ chat එක බලන්න තමයි ඕනිකම තියෙන්නේ. හැබැයි WhatsApp ආයතනය මෙන්න මේ වැඩේට නෙවෙයි මේ මල්ටි ඩිවයිස් කියන එක හඳුන්වලා දුන්නේ. ඊට වඩා ගොඩාක් වැදගත් දේවල් ගැන හිතලා තමයි යාලා යූසර්ස්ලාට මේ මල්ටි ඩිවයිස් කියන ෆීචර් එක හඳුන්වලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක උනාට පස්සේ ඔයා ගිහලා බලන්න ඔයාගේ WhatsApp account එකේ මෙන්න මේ මල්ටි ඩිවයිස් ෆීචර් එක හම්බෙලා තියෙනවා කියලා. හොව් දැන් යන්න එපා. වීඩියෝ එක හොඳට බලලා ඊට පස්සේ ඔක්කොම කරුණු දැනගෙන ඉවරලා ගිහලා චෙක් කරන්න. මොකද මේ වීඩියෝ එකට වැඩි වෙලා ගන්න නැහැ. ඉක්මනට මේ WhatsApp මල්ටි ඩිවයිස් කියන ෆීචර් එක ගැන හඳුන්වලා දීලා වීඩියෝ ඉවර කරනවා. පොඩ්ඩක් ඉවසලා ඉන්න. මොකද පාවිච්චි කරන්න කලින් අපි ඒක ගැන හොඳට දැනගෙන ඉන්න ඕනි. ඉතින් මේ මල්ටි ඩිවයිස් ෆීචර් එක ගැන මට කියන්න දෙන පළවෙනි එක තමයි අපි අපේ ෆෝන් එක ඉන්ටර්නෙට් එකට සම්බන්ධ කරලා තිබෙන්නේ නැති වුණත් අපි ලින්ක් කරලා තියෙන ඩිවයිසස් වලට ඒ අදාළ ඉන්ටර්නෙට් කනෙක්ෂන් අරගෙන අපිට පුළුවන් මේ WhatsApp account එකේ වැඩ කරගන්න. මොකද මීට කලින් WhatsApp web හරහා කරනකොට එහෙම නැත්නම් WhatsApp desktop හරහා කරනකොට අනිවාර්යයෙන්ම ෆෝන් එක ඉන්ටර්නෙට් එකට සම්බන්ධ කරලා ඕනිකමක් තිබුණා. හැබැයි මේ මල්ටි ඩිවයිස් ෆීචර් එකෙන් පස්සේ අපිට අපේ ෆෝන් එක ඉන්ටර්නෙට් එකට සම්බන්ධ කරන්න අවස්ථාවක් වෙන්නේ නැහැ. ඔයාගේ අදාළ ඩිවයිස් එක ඉන්ටර්නෙට් එකට සම්බන්ධ කරලා ඔයාලට පුළුවන් WhatsApp එකේ වැඩ කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එක කරනකොට මේ ෆීචර් එක ෆෝන් වලට නම් තාම හම්බෙලා නැහැ. හැබැයි ඔයා මේක බලන වෙලාවෙදී නම් මේක ෆෝන් වලට හම්බෙලා තියෙන පුළුවන්. ඒ කියන්නේ ෆෝන් එකෙන් ෆෝන් එකට ලින්ක් කරගන්න විදියක් නැහැ. ෆෝන් එකෙන් ලැප් එකට. අන්න ඒ විදිහට ලින්ක් කරගන්න විතරයි පුළුවන්. හැබැයි ඔයා මේ වීඩියෝ බලනකොට මේක ෆෝන් වලට සපෝට් කරાવી. ඒ වගේම තුන්වෙනි කාරණාව තමයි අපිට තියෙන ප්‍රශ්නයක් තමයි ඩිවයිස් කීයකට මේක ලින්ක් කරගන්න පුළුවන්ද කියන එක. හැබැයි මේක නම් ඔයාලා දන්නවා ඇති මේක ගොඩක් කලිනුත් කියලා තිබ්බ දෙයක්. මේක උපරිම ඩිවයිසස් 4කට විතරයි ලින්ක් කරන්න පුළුවන්. ඉතින් 4ක් කියන්නේ ලොකු ප්‍රමාණයක්. මොකද එකම account එක ඩිවයිස් 4ක දාගන්න ඕනෙත් නෑ සාමාන්‍යයෙන් බැලුවොත්. ඊට පස්සේ හතරවෙනි කාරණාව. ඒක තමයි අපි ලින්ක් කරනවා ඩිවයිස් වලට. අන්නේ ඩිවයිස් වලනොත් අපිට පුළුවන් වොයිස් කෝල් ගන්න. ඒ වගේම වීඩියෝ කෝල් ගන්නත් පුළුවන්. ඒ කියන්නේ අපේ ෆෝන් එකට අමතරව අපි අර ලින්ක් කරන ඩිවයිස් වලනොත් අපිට වොයිස් කෝල්, වීඩියෝ කෝල් අන්න ඒ වගේ දේවල් ගන්න පුළුවන්. හැබැයි පස්වෙනි කාරණාව නම් ටිකක් අසතුටුදායකයි. මොකද WhatsApp version වල තියෙන එක එක අප්ඩේට් වෙන version. ඉතින් සමහර devices වල මේ WhatsApp වලට එන අප්ඩේට් කරන්න බැරි වෙනවා. ඒ කියන්නේ යම්කිසි limit එකක් තියෙනවා. අන්න ඒ විදිහට තිබුණොත් ඒ කියන්නේ ගොඩක් පරණ WhatsApp version වලට නම් මේ feature එක හම්බෙන්නේ නැහැ කියලා තමයි එයාලා කියන්නේ. හැබැයි ඉස්සරහට මොනව වෙයිද දන්නේ නැහැ. ටිකක් උනන්දුවෙන් මේවා ගැන බලන කෙනෙක්ට නම් දැන් ප්‍රශ්නයක් එන්න ඕනේ වෙනම cloud storage එකකට අපි මේක පාවිච්චි කරන්න වෙනවද කියලා. මොකද අපි එකම chat එක device හතරකට අපි දානවා. WhatsApp ආයතනෙන් කියන විදිහට මෙහෙම cloud storage එකක් අපිට use කරන්න ඕනිකමක් වෙන්නේ නැහැ. මොකද මේකේ සිද්ධ වෙන්නේ data හුමාරු වීමක් විතරයි. ඒ කියන්නේ අපේ ෆෝන් එකේ තියෙන chat එක devices වලට යනවා කියලා විතරයි යාලා කියන්නේ. ඒ කියන්නේ කෙනෙක් අපිට message එකක් එව්වොත් අන්නේ message එක අපි අර link කරලා තියෙනවා device වලට. අන්න ඒ device වලටත් කෙලින්ම යනවා. එතකොට තව ප්‍රශ්නයක් එන්න පුළුවන් අපේ ෆෝන් එකට එන මේ message එක අපි අර link කරලා තියෙන device වලට ගියොත් ඒවා යන්නේත් අර කලින් අපේ ෆෝන් එකට එනවා කියලා තිබ්බ end to end encryption එක යටතේ කියලා. ඔව් එන්ක්‍රිප්ට් වෙලා තමයි ඒ ඩිවයිස් වලට යන්නේ. ඒ හින්දා ඒ ගැන බය වෙන්න දෙයක් නැහැ. තව හොඳ කාරණාවක් කියන්න. ඔයාලා දන්නවා WhatsApp වල තියෙනවා start a message කියලා. ඒ කියන්නේ අපි කැමති message එකක් අපිට star එක mark එකක් දාලා අපිට පුළුවන් ඒක පස්සේ වෙලාවක බලන්න. ඒ කියන්නේ ඉක්මනින් බලා ගන්න පුළුවන් විදිහට හදාගන්න. ඉතින් ඒ feature එකත් මේ link කරන device වලටත් හම්බෙනවා. ඒ කියන්නේ අපි මේ ෆෝන් එකෙන් මොකක් හරි message එකකට star mark එකක් දැම්මොත් අර link වෙලා තියෙන device වල account වලත් ඔටෝම ඒ star mark එක යනවා. එතකොට අපි හිතමුකෝ හදිස්සියක් වෙලා මොකක් හරි හදරයක් වෙලා අපි ෆෝන් එකේ තියෙන chat එක එකපාරට delete කරනවා. ඉතින් බැරි වෙලාවත් අපේ main account එකෙන් මේ chat එක අපි delete වුණොත් අපිට පුළුවන් අපි අර link කරලා තිබෙන device වලට ගිහිල්ලා අපේ chat එක ආය ගන්න. ඉතින් මේක නම් ගොඩක් හොඳ දෙයක්. ඊට පස්සේ මට මතක හැටියට ඊළඟට කියන්න තියෙන්නේ 6 වෙනි කාරණාව. ඒක තමයි ඔයාට සිද්ධ වෙනවා ඔයා මේ WhatsApp multi device feature එක පාවිච්චි කරනකොට ඔයාගේ main account එකට ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකෙන් ඔයාගේ WhatsApp account එකට දවස් 14කට එක වතාවක් හරි log වෙන්න. මොකද බැරි වෙලාවත් ඔයා දවස් 14ක් එක දිගට WhatsApp පාවිච්චි කරන්නේ නැතුව හිටියොත් අර ඔයා link කරලා තියෙන device වලින් ඔටෝම ඔයාගේ WhatsApp account එක අයින් වෙලා යනවා. අන්න ඒ හින්දා දවස් 14කට එක වතාවක් හරි ඔයාගේ WhatsApp account එකට ඔයාට log වෙන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ මට කියන්න තියෙන්නේ 7 වෙනි කාරණාව. 7 වෙනි කාරණාව විදිහට කියන්න තියෙන්නේ දැනට මේ වෙද්දි support කරන්නේ නැති features ටිකක් ගැන. මොකද මේක තමයි හඳුන්වලා දීලා තියෙන්නේ beta version වලට විතරයි. සමහර විට ඔයා මේ වීඩියෝ එක බලනකොට මේ support කරන්නේ නැති ඒවා ඔයාට හම්බෙලා තියෙන පුළුවන්. ඒතර මොනවද මේ support කරන්නේ නැත්තේ? ඒ support කරන්නේ නැති තමයි ඔය හොඳටම දන්නවා WhatsApp කරා අපේ live location එක share කරන්න පුළුවන්. ඉතින් දැනට මෙන්න මේ WhatsApp multi device feature එක යටතේ මෙන්න මේ live location එක අපිට share කරන්න වෙන්නේ නැහැ. ඒ වගේම අපි කලින් pin කරපු message, ඒ කියන්නේ pin message එක, pin chat එක
අපිට මේ ෆීචර් එක යටතේ සපෝට් කරන්න තියෙනවා. ඒ වගේම අනිත් කාරණාව තමයි WhatsApp business පාවිච්චි කරන හැටි කියන්න තියෙන්නේ. ඔයාගේ බිස්නස් එකේ නේම් එකයි ලේබල් එකයි ඔයාට WhatsApp වෙබ් හරහා වගේ වෙනස් කිරීමේ හැකියාවක් ලැබෙන්නෙත් නැහැ. හැබැයි කිසි ප්‍රශ්නයක් ගන්න එපා. තාම බීටා version එක යන්නේ ඉඳලා අනිවාර්යයෙන්ම හැමෝටම ලැබුණාට පස්සේ මේ issues ටික යාලා fix කරනවා. මොකද යාලා ඒක කියලා තියෙනවා. මේ support කරන්නේ නැති දේවල් අනිවාර්යයෙන්ම යාලා ඊළඟ update වලදී ලබා දෙනවා කියලා. ඉතින් ඔන්න ඔය ටික තමයි මට කියන්න ඉතුරුලා තිබේ මේ WhatsApp multi device feature එක යටතේ. ඉතින් මං හිතනවා ඔයාලට ඒක තේරෙන්නේ නැති ඇති. මොකද මට ගොඩක් කෙටි විදිහට මේක කියන්න ඕනෙලා තිබ්බේ. ඉතින් කෙටි විදිහට කිව්වා, සරල විදිහට කිව්වා. එහෙනම් දැන් බලන්න පහළ රතු පාට වෙලා ඇති subscribe button එක. අන්නේ රතු පාට වෙලා තියෙන button එක දැම්ම press කරලා ඒකේ රතු පාට නැති කරලා දාන්න. මොකද ඊට එහා පැත්තේ තියෙන bell icon එකක් අන්න ඒකත් press කරලා VS series වීඩියෝ එකක් හම්බුනොත් ගමම්ම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. එහෙනම් තවත් සුපිරි වීඩියෝ එකකින් අපි ඉක්මනින් හමු වෙමු. bye.